හොඳයි හැමෝටම සුබ දවසක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔන්ලයින් සෙලින් කරලා ඇත්තටම මාසෙකට සැලකිය යුතු තරමේ මුදලක් වාට උපයන්න පුළුවන්. මාසෙට ලක්ෂයක්, ලක්ෂ දෙකක්, ලක්ෂ තුනක්, ලක්ෂ හතරක් එතනින් එහාට ගිහිල්ලා තව ඕනනම් උපයන්න පුළුවන්ද? ඇත්තටම එහෙම උපයන්න පුළුවන්. මම මේ දේ සාර්ථකව කරලා තියෙනවා. මම මේ දේ සාර්ථකව අධ්‍යයනය කරලා තියෙනවා. ඉතින් අද මම මගේ අත්දැකීම් ටිකක් ඔයාලට ෂෙයා කරන්න යන්නේ. ඉතින් ඔන්ලයින් සෙලින් ඔයාලා පටන් ගන්නේ කොහොමද? වගේම මේක පියවරෙන් පියවර ස්ටාර්ට් කරන්නේ කොහොමද කියලා අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. ඉතින් මුලින්ම කියන්න ඕන දෙයක් තමයි මම මේ ඔන්ලයින් සෙලින් කියන දේ අවුරුදු 2කට ආසන්න කාලයක් කරලා අත්දැකීම් ලබලා තියෙනවා. ඉතින් මම පළවෙනිම පටන් ගත්තේ සැන්ඩල්ස් වලින්. ඒ කියන්නේ කාන්තා පාබහන් වර්ගයකින් තමයි මම පටන් ගත්තේ. ඉතින් ඒකේ අයිටම්ස් හොයාගෙන මම ඊට පස්සේ ප්ලැට්ෆෝම් එකක් තෝරගෙන මේක කරන විදිහ සහ මම මේකට අදාළව මගේම ස්ට්‍රැටජිස් කිහිපයක් මම මේකදී හදාගෙන තමයි මම මේ බිස්නස් එක කරේ. ඉතින් මට සැලකිය යුතු තරමේ ආදායමක් ඒ තුලින් ලබා ගැනීමේ හැකියාව නිසකයෙන්ම ලැබුණා. ඉතින් මේ ඔන්ලයින් සෙලින් කියපුවාම ඔයාලට මේක ප්‍රොඩක්ට් එකක් වෙන්නත් පුළුවන්, සර්විස් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මේක කරන ක්‍රම ගණනාවක් තියෙනවා. ඉතින් ඔයා ඔන්ලයින් සෙලින් වා කරලා නැත්නම් හරි ඔයාට ඔන්ලයින් හරහා මුදල් උපයන්න. ඔයාට යම්කිසි වාගේම ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගෙන ඔයාට මුදල් උපයන්න අවශ්‍ය නම් ඔයා මේ වීඩියෝ එක මුල ඉඳන් අගක් වෙනකම් බලන්න. ඔයාට පියවරෙන් පියවර ස්ටෙප් බයි ස්ටෙප් මේක කරනවා. ඉතින් මම අද මුල ඉඳන් ඔයාට කියලා දෙනවා. ඉතින් ඔයාට මේ පාත් එකේ ගියොත් ඔයාටත් සාර්ථකව ඔන්ලයින් සෙලින් කරලා මාසෙකට සැලකිය යුතු තරමේ මුදලක් ඔයාට උපයීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්ලයින් සෙලින් කියපුවම ගොඩක් අය හිතාගෙන eBay පාවිච්චි කරලා හරි Amazon හරි AliExpress use කරලා විතරයි මේක කරන්න පුළුවන් කියලා. එහෙම නැහැ. ඔයා eBay වලට හරි AliExpress ඔය වගේ drop shipping methods වලට යනවා නම් ඔයා ඔන්ලයින් බිස්නස් මේ ෆීල්ඩ් එකට අලුත් නම් ඔයා ඉස්සෙල්ලාම මේ drop shipping කියන eBay එකත් එක්ක සම්බන්ධ කරගෙන කරන දේ කරන්න යන්න එපා. මොකද ඒක ඇවිල්ලා නිකන් සාමාන්‍යයෙන් මේ වගේ දෙයක්. මොකද්ද? ඔයා හිතන්න ඔයාගේ ඔන්ලයින් ජර්නි එකේදී ඔයා ඔන්ලයින් ෆීල්ඩ් එකේ මුදල් උපයන්න යද්දී ඔයා මේක පඩි පෙලක් නගින ආකාරයකින් හිතන්න. පඩි 100ක පඩි පෙලක් තියෙනවා. හරිද? ඒ පඩි 100 පඩි පෙලෙන් ඔයා පළවෙනි පඩි 50 තරණය නොකර ඔයාට 51 වෙනි පඩියට යන්න පුළුවන්ද? ඒ කියන්නේ කෙලින්ම ඔයා ඒ පළවෙනි පඩියෙන් තියලා ඔයාට 51 වෙනින් අඩිය තියන්න පුළුවන්ද? එහෙම කිරීමට හැකියාවක් නැහැ. ඉතින් ඔයාත් අලුත් කෙනෙක් නම් මේකට ඔයා eBay වලට යනවා කියන්නේ ඔයා නිකන් අර වගේ පළවෙනි පඩියෙන් අඩිය නොතිය ඔයා කෙලින්ම 51 වෙනි පඩියට අඩිය තියන්න හදනවා වගේ වැඩක්. ඉතින් එතකොට ගොඩක් අය මොකද වෙන්නේ? වික්ෂිප්ත වෙනවා, කන්ෆියුස් වෙලා මේ මොන මගුලක්ද මේ කියලා හිතාගෙන මේක නවත්තලා දානවා. තමන්ට ඔන්ලයින් සමහර විට බිස්නස් කියන දේ එපා වෙනවා. එක්ක බොරුවක් කියලා හිතනවා, මේක කරන්න බැරි දෙයක් කියලා හිතනවා. ඔයත් මමත් හොඳ ආකාරවම දන්නවා අද වෙනකොට ලෝකේ වගේම ලංකාවෙත් මේ ඔන්ලයින් සෙලින් කියන දේ කරලා ලංකාවේ වගේම ලෝකෙත් ගොඩාක් පිරිසක් ඉන්නවා මේක සල්ලි උපයන පිරිසක්. හැබැයි ඒ කට්ටියක හරියාකාරව කරලා කන්සිස්ටන්සි මේක දිගින් දිගටම කරගෙන ගියා. එහෙම තමයි ඒ කට්ටියගේ මේ ජර්නි එක කරගෙන ගියේ. ඉතින් ඒ වගේම තමයි අද මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද මේක ස්ටාර්ට් කරන්න ඕන කියලා. පළවෙනි ස්ටෙප් එකේ විදිහට ඔයා කරන්න ඕනේ නිෂ්පාදනයක් හෝ සේවාවක් තෝරා ගැනීම. ඉතින් මේකදී ඔයා සේවාව කියන එක අපි මෙතනදී අත්හරිමු. සේවාවක් ඔයා කොහොමද මේක ප්‍රොමෝට් කරන්නේ, සෙල් කරන්නේ කොහොමද කියලා අපි වෙනම එපිසෝඩ් එකකින් කතා කරමු. අද අපි කතා කරමු ඔයා නිෂ්පාදනයක් හරි ඔයාගේම නිෂ්පාදනයක් හොයාගෙන කොහොමද මේක කරගෙන යන්නේ කියලා අපි අද කතා කරමු. ඉතින් පළවෙනි ක්‍රමයේ විදිහට මම කිව්වේ ඔයාට මොකද්ද? නිෂ්පාදනයක් හෝ සේවාවක් ඔයා තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා සෙල් කරන්න බලාපොරොත්තු වෙන ඔයාට පුළුවන් ඔයාට ඒ ප්‍රොඩක්ට් එක සම්බන්ධව හරි ප්‍රොඩක්ට් සම්බන්ධව අධ්‍යයනය කරන්න ඔයා කැමති දෙයක් ඔයා තෝරගන්න. ඒ කියන්නේ ඔයා අකමැති දෙයක් තෝරගන්න එපා. ඔයාට කොච්චර ප්‍රොෆිට් එක ආවත් ඔයාට අකමැති දෙයක් මේ තුලදී තෝරගන්න එපා. එහෙම වුණොත් එහෙම ඔයාට මේක දිගින් දිගටම කරගෙන යන්න අපහසු වෙනවා. ඒක නිසා පළවෙනියෙන්ම කරන්න ඕන මූලිකම දේ තමයි නිෂ්පාදනයක් තෝරගන්න එක. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එකේ දෙහිර ඔයාට පුළුවන් වේදිකාවක් තෝරගන්න. ඒ කියන්නේ ඔයාට මේ වැඩේ කරන්න ඔයාට ප්ලැට්ෆෝම් එකක්, ක්‍රමවේදයක් ඔයාට හොයාගන්න පුළුවන්. ඉතින් ඒකට මම කලින් කිව්ව විදිහට ගොඩක් සයිට්ස් තියෙනවා. ඉතින් ඔයා ඉස්සෙල්ලම පටන් ගන්න කෙනෙක් නම් ඔයා පටන් ගන්න දරාස් තුලේ. එහෙම නැත්නම් ඔයා සෙකන්ඩ් හෑන්ඩ් අයිටම්ස් වගේ අනම්මනම් දේවල් කරනවා ඔයා ඉක්බන් වගේ සයිට් එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාගේම නිෂ්පාදනයක් හරි ඔයා නිෂ්පාදනයක් තෝරගෙන මේ නිෂ්පාදනය මම කරනවායි කියලා හිතනවා නම් ඔයා ඩරාස් කියන ප්ලැට්ෆෝම් එක තෝරගන්න. මොකද ඩරාස් කියන ප්ලැට්ෆෝම් එකේ ඔයාට ඔන්ලයින් සෙලින් කරන්න අවශ්‍ය ෆීචර්ස් සියල්ලම තියෙනවා. ඒ කියන්නේ ඔයාට කෑෂ් ඔන් ඩෙලිවරි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට කාඩ් පේමන්ට් ගන්න පුළුවන්. ඔය වගේ ලොකු වාසි ගොඩක් වාර තියෙනවා. ඒ කියන්නේ
ඔයාට දැන් සාමාන්‍යයෙන් ඔයා ඔන්ලයින් සෙලින් පටන් ගත්තොත් ඔයාට දැන් මම අර කිව්ව විදිහට Facebook ඇඩ්වර්ටයිසින් වලින් එහෙමත් ඔයාට ඔන්ලයින් සෙලින් කරන්න පුළුවන්. හැබැයි ඔයාට ඕකෙදි කෑෂ් ඔන් ඩෙලිවරි හදා ගන්නවා කියන එක සෑහෙන අමාරුයි. මොකද ඔයාට එක එක කුරියර් සර්විස් වලට ඒවට BR දෙන්න වෙනවා. ඒ වගේ ලොකු ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. හැබැයි ඔයා දරාස්සරා හරියට ඔන්ලයින් සෙලින් පටන් ගත්තොත් ඔයාට ඔය BR මුකුත් ඕන ඔයාට ඉතාලම පහසුවෙන් මේක පටන් ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාට අර කිව්ව විදිහට ඔයා දෙවනි ස්ටෙප් එක ඉදිරියට කරන්න ඕන ඔයාට වේදිකාවක් ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න ඕන. ඒකට දරස් වෙන්න පුළුවන්, ඉක්මන් වෙන්න පුළුවන්, නැත්නම් සෝෂල් මීඩියා හරහා වෙන්න පුළුවන්, Facebook shop වලින් වෙන්න පුළුවන්. එහෙම ඔයාට වේදිකාවක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකේ ඉදිරියට කරන්න ඕනේ මේ මාර්ගගත වෙළඳපොළ සකස් කිරීම. ඒ කියන්නේ ඔයාගේ ඔන්ලයින් ස්ටෝර් එක දැන් හදාගන්න ඕන. දැන් මම මේ ඔයාට කියලා දෙන්නේ ඔයා මේ ෆීල්ඩ් එකට අලුත් කියලා හිතාගෙන. ඉතින් එහෙනම් ඔයා ඉස්සලම Shopify, eBay, AliExpress, Amazon ඔය වගේ දේවල් වලට යන්න එපා. Etsy ඔය වගේ දේවල් වලට යන්න එපා. මොකද ඒවා ඉන්ටර්නැෂනල් මාකට්. ඉස්සල්ලා ඔයාගේ ලෝකල් මාකට් එක ලංකාවේ ඔන්ලයින් සෙලින් වෙන්නේ කොහොමද කියලා ඉස්සලා පොඩක් අධ්‍යයනයක යෙදෙන්න ඕන. ඒ අධ්‍යයනයක යෙදෙන්න තමයි මම ඔයාලට කිව්වා අර විදිහට දරාස් කියන ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරන්න, ඉක්මන් පාවිච්චි කරන්න, ලංකාවේ තියෙන සයිට්ස් පාවිච්චි කරන්න. ඉතින් මේ මුකුත් ඔයාලට පාවිච්චි කරන්න බැයි නම් ඔයාලට Facebook කරහා වුණත් ඔයාලට ඔයගේ දේ කරගන්න පුළුවන්. ආයෙත් මම කියනවා දරාස් පාවිච්චි කරොත් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ලබා ගැනීම හැකියාව තියෙනවා. වගේම ඔයාලට පේමන්ට් කලෙක්ට් කර ගැනීමේ සෑහෙන ලේසියක් ඔයාලට තියෙනවා. ඉතින් මාර්ගගත වෙළඳපොළ සකස් කිරීම කියන්නේ ඔයාලා දරාස් දැන් තෝරගත්තා කියලා හිතමුකෝ. අපි දරාස් තෝරගත්තා නම් ඔයාලට පුළුවන් දැන් දරාස් එකේ ස්ටෝර් එක හදන්න. ඉතින් ඒ ස්ටෝර් හදන විදිය අවශ්‍ය නම් ඉතින් YouTube වලත් තියෙනවා. හැබැයි බේසික්ලි තමයි තියෙන්නේ, ගොඩක් ඇඩ්වාන්ස් ලිම නෑ. ඉතින් මම මේකට ඔයාලට ඉස්සරහට මේ ස්ටෙප් ටික ඉවරලා මම ඔයාලට සොලියුෂන් එකක් අරගෙන එන්න. ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එක තමයි ඔයා දැන් ඔන්න ඔයා නිෂ්පාදනයක් තෝරගෙන ඉවරයි. ඔයාට වේදිකාවක් ඔයාට ප්ලැට්ෆෝම් එකක් තෝරගෙන ඉවරයි. ඔයාගේ මාර්ගගත වෙළඳපොළ සකස් කරලා ඉවරයි. දැන් ඔයාට තියෙන්නේ ඔයාගේ අයිටම්ස් ටික දාලා ඔයාට මේක ප්‍රවර්ධනය කිරීම තමයි දැන් තියෙන්නේ. දැන් ප්‍රවර්ධනය කරන්න ඔයාට සෝෂල් මීඩියා මාකටිං පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් Facebook ඇඩ්වර්ටයිසින්, Google ඇඩ්වර්ටයිසින්, YouTube මාකටිං ඔය වගේ ගොඩක් ක්‍රම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාගේ ප්‍රවර්ධනය කරන්න, ඔයා මාකටිං කරන්න, ඔයා මේ මාකටිං සහ සෙල්ස් කියන දේ ඔයාටම වෙනම ස්ට්‍රැටජි හදාගන්න. ඉතින් මම අර කිව්ව විදිහට මමත් මගේම වෙනම ස්ට්‍රැටජියක් හදාගත්තා. ඉතින් ඒ ස්ට්‍රැටජිය ඔයාලටත් මම දෙන්න ලෑස්ති. මම ඒක කොහොමද වෙන්නේ කියලා මම මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට පොඩි දැනුවත් කිරීමකුත් කරන්න. ඊළඟ ස්ටෙප් එක තමයි මේක කළමනාකරණය කරන්න ඕනේ. මේක මැනේජ් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දැන් මේ දේවල් ටික ඔක්කොම කම්ප්ලීට් කරාට පස්සේ ඔයා මේක දිගින් දිගටම නිරීක්ෂණය කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මේ කරන අයිටම්ස් කොහොමද මේක සෙල් වෙන්නේ, මේක ක්ලික් වෙන්නේ කොහොමද, මේකේ මොන වගේ දේවල් වෙනස් කරද්ද මිනිස්සු ඇට්‍රැක්ට් වෙන්නේ, හරිද, මිනිස්සු කැමති මොන වගේ දේවල් වලද, මිනිස්සුන්ට කොහොමද මේකේ අපි කොහොමද මේක කස්ටමර්ස්ලා බයි කරන විදිහට මේක ලස්සනට හදාගන්නේ, පෝස්ට් එකක් ඉදලා හදාගන්නේ, මේකේ ඔයා දෙන්න ඕන ස්පෙસિෆිකේෂන්, ඩිස්ක්‍රිප්ෂන් හදන්නේ කොහොමද, ඒවා ඔයා දිගින් දිගටම අධ්‍යයනය කරන්න ඕන. මොකද ඔයා සමහර වෙලාවට ඔයාට පළවෙනි පාරේම ඩිස්ක්‍රිප්ෂන් එක හරියට ටයිටල් හරියව දාලා හදද්දී ඔයාට ඕක නිවැරදිව හදාගන්න බැරි වෙයි. හැබැයි ඔයාට පුළුවන් මේක පළවෙනි පාර ඔයා දාලා ඉවරලා ඔයාට ඊට පස්සේ ටික දවසක් යද්දී ඔයාටම තේරුම් ගන්න පුළුවන් මේකේ වෙනස් යුතු තැන් මොනවද කියලා. සෙල්ෆ් ස්ටඩි කරලා ඔයාට හොඳ පාත් එක්කට යන්න පුළුවන්. ඔන්න ඔය ස්ටෙප් ටික, ඔන්න ඔය පොඩි ස්ටෙප් ටික තමයි ඔයා කරන්න ඕනේ. ඉතින් අපි දැන් පොඩ්ඩක් සාරාංශගත කරගමු. පළවෙනිම ඔන්ලයින් සෙලින් පටන් ගන්න නම් ඔයා කරන්න ඕනේ ඔයාට නිෂ්පාදනයක් තෝරගන්න ඕන. ඊට පස්සේ තමයි ඔයාට අවශ්‍ය මේක සේල් කරන්න ඔයා සුදුසු ප්ලැට්ෆෝම් එකක්, ඔයාට අවශ්‍ය ෆීචර්ස් තියෙන ප්ලැට්ෆෝම් එකක් ඔයා තෝරගන්න ඕන. ඊට පස්සේ තමයි ඔයාගේ ඔන්ලයින් ස්ටෝර් එක ඔයා නිර්මාණය කරගන්න ඕන, අයිටම් ලිස්ට් කරගන්න ඕන. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ ප්‍රවර්ධනය කරන්න ඕන. ඊට පස්සේ තමයි කළමනාකරණය. කියන්නේ අපි මේ ඔක්කොම ස්ටෙප් ටික ෆලෝ කරාට පස්සේ ඔයා මේක මැනේජ් කරගෙන යන්නත් ඕන. ඒ කියන්නේ මැනේජ් කරගෙන ගියේ නැත්නම්, ඒ කියන්නේ ඔයාගේ ස්ටෝර් එක ඔයා හරි වෙලාවට අප්ඩේට් කරේ නැත්නම්, ඔයාගේ ස්ටොක් ඉවර නම් ස්ටොක් ඉවරයි කියලා දැම්මේ නැත්නම්, ඔයාගේ ප්‍රොමෝෂන්ස් ඔයා ඇඩ් කරේ නැත්නම් ඔයාට මේ ඔන්ලයින් සෙලින් කියන දේ දිගින් දිගටම කරගෙන යන්න අපහසු වෙනවා. මොකද්ද මම අර කිව්ව සොලියුෂන් එක? මෙහෙමයි. මම කිව්වනේ මම මේ දරාස් සෙලින් තුලින් මම දරාස් සහ Facebook එකට මේච් කරලා තමයි මේ වැඩේ පටන් ගත්තේ. මම සැලකිය යුතු විදිහේ ආදායමක් මේ තුලින් ලැබුවා. ඉතින් මම මගේ අවුරුදු 2 අත්දැකීම් එකතු කරලා මම මේ සම්බන්ධව ලස්සන ක්ලාස් එකක් නිර්මාණය කරලා තියෙනවා. ලස්සන වීඩියෝ ලෙසන්ස් ඉදිරියට මේක ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට Zoom වලටවත් Google Meet එහෙම වගේ දේවල් වලට සම්බන්ධ වෙලා ඔයාගේ කාලේ නිකරුණේ වේස්ට් කරගන්න ඕනේ නැහැ. ඔයාගේ ටයිම් එක ඔයාට මැනේජ් කරගෙන ඔයාට කැමති ලාග මේ වීඩියෝ ලෙසන්ස් ටික නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගෙම අපි ඔයාට සපෝට් සර්විස් එක දෙනවා. ඒ කියන්නේ ඔයාට මොකක් හරි ටෙක්නිකල් ඉෂුව එකක් මේ සම්බන්ධව આવොත් ඔයාට පුළුවන් අපිව සම්බන්ධ කරගෙන ඒ සඳහා අවශ්‍ය විසඳුම් ලබා ගැනීමේ හැකියාවත් ඔයාට තියෙනවා. ඉතින් මේ තුලදී මම
කතා කරන මාතෘකා. ඒ කියන්නේ මම මේක තුලදී ඔයාට account එකක් හදාගන්න විදිහේ ඉඳන් ඔයා මේක මේ ඩ්‍රොප් shipping කියන මෙතඩ් එක යූස් කරලා කොහොමද ඔයා මේකේ සේල්ස් වැඩි කරගන්නේ? මාකටිං ප්‍රොපගැන්ඩාස් යූස් කරන්නේ කොහොමද? කස්ටමර් කෙනෙක් හැන්ඩල් කරන්නේ කොහොමද? අයිටම්ස් හොයාගන්නේ කොහොමද? නිවැරදි අයිටම්ස් ඔයාට හෝල්සේල් ගන්නවා නම් ඒ හොයාගන්නේ කොහොමද? ඔයාගේ අයිටම්ස් ඔයා තියනවා නම් ලිස්ටිං කරන්නේ කොහොමද? මේ ආකාරයෙන් සියලුම දේ ඔන්ලයින් සෙලින් වලට අදාළ සියලුම දැනුම ඔයාට මේ පාඨමාලාව තුලින් වීඩියෝ පාඨමාලාව තුලින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊටාම සහනදායි මිලකට ඔයාට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොටින්ම කියනවා නම් දවස් කිහිපයකට. ඒ කියන්නේ මම තව දවස් කිහිපයකට මේකේ මුදල ඊටාම අඩු හැමෝටම දැරිය හැකි මුදලක් මම මේකට දාලා තියෙනවා. කොටින්ම කියනවා නම් මේ සම්පූර්ණ ලෙසන්ස් ටික සහ මේ සම්පූර්ණ සර්විස් එක ඔයාට වැය වෙන්නේ රුපියල් 3500ක් වගේ පොඩි ගාණක් විතරයි. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඉන්නවා නම් ඉතින් ඒකට සම්බන්ධ වෙන්නත් පුළුවන්. අපේ සම්පූර්ණ ගයිඩන්ස් එක හරහා ඔයාට ඔන්ලයින් සෙලින් ඒක තුලින් පටන් ගැනීම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට ඇඩ්වාන්ස්ලි මේ ගැන ඉගෙනගෙන ඔයාට හරියට වැඩේ කරගෙන ඔයාට අමතර ආදායමක් උපයන්න පුළුවන් නම් ඔයාට මේකට සම්බන්ධ වුණා කියලා කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. මොකද ඔයා මම හිතන විදිහට ඔයා අනවශ්‍ය වියදම් විදිහට රුපියල් 3500 ඇති වෙනකන් ඔයා වියදම් කරලා ඇති. ඉතින් මේ වගේ වටිනාකමකින් යුක්තයකට ඔයා වියදම් කරා කියලා මම හිතන්නේ නැහැ. කිසි ප්‍රශ්නයක් ඒ කියලා. ඉතින් සම්බන්ධ වෙන ඕන අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් යටින් කමෙන්ට් එකක් දාන්නත් පුළුවන්. නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සහ කමෙන්ට් වල විස්තර ඇති අපේ WhatsApp numbers ඇති කතා කරන්න පුළුවන් මැසේජ් එකක් දාන්න පුළුවන් කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා හැකි ඉක්මනින් ඔයාලට ඊට පස්සේ සම්බන්ධ වෙන්න පුළුවන්. කියන්න ඕන විශේෂම දේවල් ටිකක් තියෙනවා. ඔන්ලයින් බිස්නස් එකක්. ඒ කියන්නේ ඔයා ඔන්ලයින් සෙලින් කරලා සල්ලි හොයන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා කරන්න ඕන මූලිකම දේ තමයි ඔයා මේක ආසාවෙන් කරන්න ඕනේ. ඒ කියන්නේ අද පටන්ගෙන ඔයාට හෙට වෙද්දි මේකේ ඉන්කම් එකක් එන්නේ නැහැ. ඇත්ත කතාව ඒකයි. සාමාන්‍ය බිස්නස් එකක් ගත්තත් එහෙමයි. දැන් ගොඩක් අය ඔලුවට දාලා තියෙන දෙයක් තමයි මේ ඔන්ලයින් බිස්නස් කියන්නේ හරි ඊසි කියලා. ඊසි නෑ. මම කලින් කිව්ව විදිහට කලින් හැම වීඩියෝ එකකම සඳහන් කරලා තියෙනවා හැමෝටම නටන්න පුළුවන්ද? හැමෝටම සින්දු කියන්න පුළුවන්ද? බෑනේ. ඉතින් ඒ වගේම තමයි මේකත් ඔන්ලයින් බිස්නස් කියන දේත් හැමෝටම කරන්න බෑ. හැබැයි Tamanට උනන්දුවක් තියෙනවා නම් මේක කරන්න ඕන කියලා ගට් ෆීලිං එකක් තියෙනවා නම් Tamanටත් මේක කරගැනීමේ කිසිම අපහසුතාවයක් නැහැ. අපි මේකෙදි කියලා දෙන ස්ටෙප් එක හරියට ෆලෝ කරන්න. මොකද මේක කන්සිස්ටන්සි මේ ඔන්ලයින් බිස්නස් එකක සාර්ථකත්වයේ තීරණය වෙන්නේ ඔයාගේ කන්සිස්ටන්සි මත. ඒ කියන්නේ ඔයා මේක දිගින් දිගටම කරගෙන යනවද? ඔයා අප්ඩේට් වෙනවද? ඒ වගේ දේවල් මත තමයි මේක රඳා පවතින්නේ. ඒ කියන්නේ ඔයාට ක්ෂණික ප්‍රතිඵල ක්වික් රිසල්ට් බලාපොරොත්තු වෙනවා නම් ඔයාට මේ වැඩේ පොඩ්ඩක් කරන්න අමාරුයි. එහෙම නැතුව ඔයාට ඇත්තටම ආසාවක් තියෙනවා නම් මේ තුලින් සාර්ථක වීමට ඉතින් ඔයාට මේ ඔන්ලයින් ශාස්ත්‍රය ඊටාම සුදුසු ශාස්ත්‍රයක්. ඉතින් ඒක නිසා වැදගත් වෙන්නේ හරි දැනුම ලබා ගැනීමයි. ඉතින් හරියට මේ ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන අධ්‍යයනයක් කරන්න අධ්‍යයනයක් කළා මොන වගේ විදිහවලටද ඔයාට සල්ලි හොයන්න පුළුවන් කියලා අධ්‍යයනයක් කරන්න ඒ කරලා ඔයාට සුදුසු ක්‍රමවේදයක් තෝරගන්න. ඒ වගේම තමයි විශේෂම දේ තමයි ඔයා මේ කරන වැඩේ ඔයා ඔන්ලයින් මොන හරි වැඩක් කරනවා නම් ඔයාගේ සාර්ථකත්වයට කරන ඕනම වැඩකදී ඔයා මේ දේ කැමැත්තෙන් කරන්න. ඒ කැමැත්තෙන් කරොත් ඔයාට හැකියාව හම්බ වෙනවා ඔයාගේ ටාගට් ඇචීව් කරගන්න. රයිට්. අද අපි කතා කරේ කොහොමද අලුතින්ම එන කෙනෙක්ට ඔන්ලයින් සෙලින් කරලා ඔයාගේම බිස්නස් එකක් හදාගෙන මුදල් උපයන්න කියලා. ඉතින් අපි මේකෙදී ස්ටෙප් කිහිපයක් කතා කරා. ස්ටෙප් කිහිපය ආපහු කිව්වොත් ඔයා ඉස්සෙල්ලාම නිෂ්පාදනයක් තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට අදාළ ප්ලැට්ෆෝම් එකක් ඔයාට අවශ්‍ය ෆීචර්ස් තියෙන ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ මාර්ගගත ස්ටෝර් එක. ඒ කියන්නේ ඔන්ලයින් ස්ටෝර් එක සකස් කරගන්න ඕනේ. ඒකට අදාළ අයිටම්ස් ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේක ප්‍රවර්ධනය කරන්න ඕනේ. ඒ කියන්නේ මාකටිං කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා මේක දිගින් දිගටම මැනේජ් කරගෙන යන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ස්ටෙප් ටික ඔයා හරියට ෆලෝ කරොත් ඔයාටත් ඔන්ලයින් සෙලින් තුලින් සාර්ථක වෙන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු වෙමු. හැමෝටම good luck. ජය වේවා. We teach. We guide. We support. What you want, you just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.